කොහොමද අපේ බඩු මල්ල පැක් කරගන්න ඕනේ? එහෙම නැත්නම් අපිට අවශ්‍ය වෙන විදිහට අපේ අවියායුධ ටික ලෑස්ති කරගන්න ඕනේ. මොනවද එක්සෑම් එකට ලෑස්ති වෙන මොහොතේදී අවසාන පැය කිහිපෙදී වගේ බෑග් එකට දාගන්න ඕන දේවල්. එහෙම නැත්නම් මොනවද ලෑස්ති කරගන්න ඕන අවසාන වශයෙන්ම රෙඩි කරගන්න ඕන වෙපන්ස් ටික, අවියායුධ ටික. මෙන්න මේ කාරණාව සම්බන්ධව තමයි අද ලෙසන් එකකින් අපි කතා කරන්නේ. දැන් එක්සෑම් එක හෙට උදේ 10ට තියෙනවා. එහෙනම් මම මොනවද ලෑස්ති කරගන්න ඕනේ කියලා මම ඔයාලගෙන් ප්‍රශ්නයක් අහුවොත් තප්පර 5ක් දෙන්නම්. ටක් ගාලා හිතන්න ඔයාගේ ඔලුවට එන දේවල් මොනවද කියලා. හරි. දැන් මේ තප්පර 5 ඇතුළට ගොඩක් දේවල් හිතෙන්නේ නැති. කෙනෙක්ට හිතුණා මම මකණිය දාගන්න ඕනේ. මම පැන්සල දාගන්න ඕනේ. මම පෑන දාගන්න ඕනේ. මම ප්‍රස්තාර ගොලේ දාගන්න ඕනේ. එහෙම නැත්තම් මම වතුර බෝතලේ දාගන්න ඕනේ. කැම පෙට්ටිය දාගන්න ඕනේ. නේ මේ වගේ ගොඩක් දේවල් මතක් වෙන්නේ නැති. තව කෙනෙක්ට හිතුණා නා මං එක්සෑම් හෝල් එකට වේලාසනේ යන නිසා මට එතන ටයිම් එකක් හම්බ වෙනවා ප්‍රශ්න සම්බන්ධව පොඩ්ඩක් යාළුවොත් එක්ක සාකච්ඡා කරන්න. ඒ නිසා මම මෙන්න මේ අභ්‍යාස පත්‍රිකාව දාගන්න ඕනේ. එහෙම මතක් වෙන කට්ටිය ඇති. මම කියන්නේ ඒව තමයි ගොඩක් අයට මේක අහපු ගමන් මතක් වෙන්නේ. මේ ප්‍රශ්නය විමසපු ගමන් මතක් වෙන්නේ. දැන් මගේ ස්ටුඩන්ට් කෝචින් එකකට ගොඩක් වෙලාවට එක්සෑම් එකට කිට්ටු කාල සීමාවකදී දරුවෙක් ආවොත් එහෙම මම ඒ දරුවට කියනවා මොනවද ඔයාට අවසාන මොහොතේදී ඕන කරන දේවල් එක්සෑම් එකට රෙඩි වෙන්න. හිතන්න කිව්වට පස්සේ අන්තිම දවසේ එක්සෑම් එකට යනකොට ගෙනියන දේවල් මොනවද කියලා මම කියනවා. එයා කියනවා මකණි, පැන්සල, පෑන, කැම පෙට්ටිය, ප්‍රශ්න පත්‍ර පොත, ඔන්න ඔයගේ දේවල් ටික. හැබැයි ඇත්තටම මම කියන්න හදන්නේ ඒව භෞතික දේවල්නේ. භෞතික දේවල් වලට අමතරව ඔයා තව දේවල් කිහිපයක් එක්සෑම් එකට යනකොට අරගෙන යන්න ඕනේ. ඔය දේවල් ටික ගෙනිච්චේ නැත්තම් එහෙම ඔයා එක්සෑම් එකේදී පැහැදිලිවම ස්ට්‍රෙස් වෙන්න පුළුවන්. එතකොට ගෙනියන්න ඕන බඩු මල්ල පැක් කරගන්නවා කියන්නේ. එතකොට ඔයා ලෑස්ති කරගන්න ඕන අවි ආයුධ මල්ල සූදානම් කරගන්නවා කියන්නේ ඇත්තටම පෑන, පැන්සල, මකණේ, කැම පෙට්ටිය, ප්‍රස්තාර කොලේ දා ගන්න එක විතරක්ම නෙවෙයි. එතනින් එහාට ගිහිල්ලා ඔයා බලන්න ඕනේ ඔයාට අවශ්‍ය වෙන භෞතික නොවන දේවල් මොනවද එක්සෑම් එකට යන දවසේදී එක්සෑම් එකට යන මොහොතේදී කියලා. මෙන්න මේ කාරණාව සම්බන්ධව අද අපි සාකච්ඡා කරමු. ඔයා මේ බඩු මල්ල පැක් කරගන්නකොට පළවෙනිම දේ තමයි ෆයින් මෙන්ටලිටි කියන එක. ඔයා යහ මානසිකත්වයකින් එක්සෑම් එකට යන්නේ නැත්නම් එතනදී පැහැදිලිවම කොච්චර පාඩම් කරලා එක්සෑම් එකට යන ළමෙක් වුණත් ඒ එක්සෑම් එක ෆේල් වෙන්න තියෙන හෝ ප්‍රතිඵල අඩුවෙන් ගන්න තියෙන ඉඩ කඩ වැඩි. දැන් ෆයින් මෙන්ටලිටි කියන එක ඕනම මොහොතකදී වෙනස් වෙන්න පුළුවන්. සමහර දවස්වල ඔයාලට තේරිලා ඇති උදෑසන නැගිටිනකොට හොඳ මානසිකත්වයක් ඔයාලට තියෙනවා. ඒක එහෙම වෙලා තියෙන්නේ ඇයි? කලින් දවසේ වා නිදා ගන්න කලින් ඔයා හොඳින් සතුටින් නිදාගත්ත නිසා වෙන්න පුළුවන්. දැන් සමහර දවස්වලට උදෑසන අවදි වෙනකොට ඔයාලට තේරෙන ඔළුව අවුල් වෙලා ලොකු ස්ට්‍රෙස් එකක් මොනවද මේ කරන්න කියලා ඩවුට්ෆුල් එහෙම දවසුත් තියෙනවා වද වෙන සිද්ධ වෙනවා. ඕන මිනිස්සෙක්ට ඒක වෙන්න පුළුවන්. ඒතර එහෙම ගොඩක් වෙලාට වෙන්නේ සමහරට කලින් දවසේ ටිකක් කවුලකින් නිදාගෙන වෙන්න පුළුවන්. අපේ නිදාගන්න මොහොතේදී කොයි විදිහේ මානසිකත්වයකින් නිදා ගන්නවද කියන එක ඊළඟ දවසේ අවදි වීමට කොහොමද බලපානවද කියන එකට පැහැදිලිවම සාක්ෂියක්. එතකොට අපි තේරුම් ගන්න ඕනේ මං හෙට ෆයින් මෙන්ටලිටි එකකින් එක්සෑම් දවසේ අවදි වෙන්න නම් මං අද දවසේ කලින් චුට්ටක් හොඳ ෆයින් මෙන්ටලිටි එකකින් නිදා ගන්නවා. එහෙම නැතුව මං ඔළුව අවුල් කරගෙන අද නිින්දට යනවා නම් හෙට මං අවදි වෙන්නේ ඔළුව අවුල් කරගෙන තමයි. මේ ෆයින් මෙන්ටලිටි කියන එක අතිශය වැදගත්. මං මුලදී කිව්වා වගේ ඔයාගේ බඩු මල්ලට ගමන් මල්ලට දාගන්න එක. මොකද පැහැදිලිවම ඔයා මේ මල්ල ඇතුලේ ෆයින් මෙන්ටලිටි එකකින් එක්සෑම් එකට යන්නේ නැත්තම් මල්ල ඇතුලේ මේක රෙඩි කරගන්නේ නැත්තම් භෞතික නොවන සාධකයක් විදිහට මේකත් එක්ක ලෑස්ති වෙන්නේ නැත්තම් ඔයා ඔළුව අවුල් කරගෙන එක්සෑම් එකට ගිහිල්ලා පේපර් ලියන්න හදනකොට ඔයාට පේපරයට ફોකස් කරන්න බැරුව යනවා. දැන් හොඳට පාඩම් කරපු දරුවෙක්. හැබැයි කලින් දවසේ ගෙදර මිනිස්සුත් එක්ක රණ්ඩුවක් දාගෙන ඔන්න එක්සෑම් එකට ඊළඟ දවසේ යන්නේ. එයා පේපරේ ලියන්න ගිය වෙලාවෙ ඉඳන් එයාට මතක් වෙන්නේ මෙයා අම්මට කෑ ගහපු එක, තාත්තට කෑ ගහපු එක, තමන්ගේ ගෙදර හයියෙන් සද්දනා ගලා ඊයේ රණ්ඩු කරපු එක, මොන වගේ දේවල්. ඒ මෙන්ටලිටි එකත් එක්ක මේ මනුස්සයාට පේපරේ හරියට ලියා ගන්න බැරුව යනවා. ඒ මොහොතේදී කොච්චර පාඩම් කරලා තියෙනවද කියන එක වැදගත් වෙන්නේ නැහැ. අපි ඒ මොහොතේ කොච්චර කොන්ෆිඩන්ස් පිට ඉන්නවා. ඒ මොහොතේ කොච්චර ජීවත් වෙනවද කියන එකත් එක්ක තමයි රිසල්ට් එක එන්නේ. අපි කලින් දවසේ ඔළුව අවුල් කරගෙන ෆයින් මෙන්ටලිටි කියන එක සම්පූර්ණයෙන්ම අමතක කරලා නම් එක්සෑම් එකට යන්නේ කිසිසේත්ම අපිට කිසිම දෙයක් අචීව් කරගන්න පුළුවන් කමක් නැහැ.
ඒ නිසා පැහැදිලිව තේරුම් ගන්න ඔයා හොඳ යහ මානසිකත්වයකින් මේක ගොඩ දාගන්නේ නැත්තම්. යහ මානසිකත්වයක් හදාගෙන ප්‍රශ්න දාගෙන නම් ඊළඟ දවසේ එක්සෑම් එකට යන්නේ. ඔයාට ප්‍රතිඵල හම් වෙන තියෙන කලාපේ වැඩි. ඒ නිසා ෆයින් මෙන්ටලිටි කියන එක දැම්ම තියාගන්න ඕනේ කියන පොළොවේ තියාගන්න. හොඳ මානසිකත්වයකින් වැඩ කරන්න පුළුවන් පරිසරයක් හදාගන්න. අවසාන මොහොතේදී ඔළුව අවුල් කරන දේවල් වලට ලං නොවී ඉන්න. ඒව රීච් කරන්නේ නැතුව ඉන්න. එහෙම වුණොත් එහෙම මට හොඳ මානසිකත්වයක් කියන එක ඔයාගේ මල්ලට මුලින්ම එකතු කරගන්න පුළුවන්. ඔයාගේ මල්ලට එකතු කරගන්න තියෙන දෙවෙනි සාධකය තමයි ප්‍රෙපරේෂන් කියන එක. සූදානම් කියන එක. මේ සූදානම කියන එක නැතුව කිසිම දෙයක් කරන්න බෑ. සූදානම කියනකොට මේක භෞතික සාධකයක් එක්කම තමයි ගලප ගන්න වෙන්නේ. ඔයා එක්සෑම් එකට යන්න කලින් රයිට් අද දවසේදී මේකට පැහැදිලිවම මම මේ කියන්නේ වගේ මකණිය පෑන පැන්සල වගේ දේවල් මම අර ප්‍රශ්න වලින් අහනකොට මතක් වුණානේ. ඒ ටික අද රෑම ලෑස්ති කරලා ඔයාගේ බෑග් එකට දාගන්න. මේක තමයි ප්‍රෙපරේෂන් කියලා කියන්නේ. ඒක භෞතික සාධකයක්. හැබැයි ඒක මානසික බලපාන විදිහ මම කියන්නේ. හෙට ඕනේ මකණයක් ඕනේ පැන්සලක් ඕනේ පෑනක් ඕනේ ප්‍රස්ථාර කොලයක් ඕනේ ප්‍රශ්න පත්‍ර පොත ඕනේ මේ ඔක්කොම ටික එපයි. එහෙනම් ඒ ටික හෙට උදේ දාගන්න ඉන්න එපා අද රෑට දාගන්න. අද රෑට බෑග් එකට දාගෙන රෙඩි කරගෙන ඔයා නිදාගන්න. එතකොට ඔයා හෙට උදේ අවදි වෙනකොට ඔයාට මේ ප්‍රෙපරේෂන් එකක් සූදානම්ක් තියෙනවා හෙට දවසේ පේපර් එක ගිහලා ලියන්න. දැන් සරලව කිව්වොත් මම මේක නිතරම කියන දෙයක් මිනිසුන්ට ඔයාට අද දවසේ ඩේලි ප්ලෑන් එක අද දවසේ උදේ හදන්න එපා. අද 6ට නැගිටලා 6 ඉඳලා 6:00 වෙනකන් ඒක හැදුවොත් එimhe අද දවසෙත් පැය භාගයක් වෙස්ට් වෙනවා. අනිත් එක අමුතුවෙන් හිතන්න ඕනේ අද උදේට මම අද මොනවද කරන්න කියලා. එතකොට අමුතුවෙන් මේකට රෙඩි වෙන්න ඕනේ මනස. හැබැයි කලින් දවසේ ඔයා ප්ලෑන් එක හදලා නිින්දට යනවා නම් නිින්දෙදිත් ඔයාට මේක ප්‍රෝග්‍රෑම් වෙනවා. ඔයා නිදාගන්න කලින් ඔයාගේ මනසේ තැම්පත් වෙනවා මම හෙට දවසට රෙඩි වෙන්න ඕනේ කොහොමද කියලා. එතකොට වෙල් ප්‍රෙපරේෂන් එකකින් මට හෙට දවස ස්ටාර්ට් කරන්න පුළුවන්. අද දවසේ ස්ටාර්ට් කරන්න පුළුවන්. හැබැයි මම නැගිටලා නම් මේකට ලෑස්ති වෙන්නේ මගේ ප්‍රෙපරේෂන් එක 0 වෙනවා. මානසික සූදානමක් නැති වෙනවා. ඒ නිසා අද දවසේදී බෑග් එක ලෑස්ති කරන්න. අද දවසේදී පෑන ලෑස්ති කරගන්න. පැන්සල් ලෑස්ති කරගන්න. හෙට කෑම විදියට ගෙනියන්නේ මොනවද? වතුර බෝතලේ රෙඩි කරලා තියාගන්න. මේ ඔක්කොම ටික කරලා ඔයා ගමන් මල්ල ලෑස්ති කරගෙන බැඩු මල්ල ලෑස්ති කරගෙන අද නින්දට යනවා නම් ප්‍රෙපරේෂන් කියන එක සාර්ථක වෙනවා. භෞතික විතරක් නෙවෙයි මානසික වශයෙන්. තුන්වෙනි කාරණාව තමයි ඕගනයිසේෂන් කියන එක. ඕගනයිසේෂන් කියන්නේ මොකක්ද? දැන් ඕගනයිසේෂන් කියලා කියන්නේ සංවිධානය කියන එක. හරි ඔයා සංවිධානාත්මක වෙන්න ඕන. සරලව කිව්වොත් ඔයා සංවිධානාත්මක නොවි එක්සෑම් එකට යනවා. ඕගනයිසින් කියන පාර්ට් එක ටච් කරන්නේ නැත්නම් එතනදිත් ඔයා මේ වැඩේ අවුල් කරගන්න. දැන් කොහොමද සංවිධානාත්මක වෙන්නේ? කොහොමද නිවැරදිව තමන්ව සංවිධානාත්මක කරගන්නේ? පැහැදිලිවම ඔයා හෙට අඳින්න ඇඳුම අද රෑ අයන් කරලා නිදාගන්න. ඒක පළවෙනිම සාධකය. රයිට්. ඊට අමතරව ඔයා හෙට දාන ෂූස් දෙක අද පොලිෂ් කරගන්න. ඒක දෙවෙනි සාධකය. ඊට අමතරව ඔයා හෙට ගෙනියන බෑග් එක අමන් අර කලින් කිව්වා වගේ අද ලෑස්ති කරගන්න. ඒකත් එක්ක ඒ භෞතික සාධක ටිකව වෙනස් කරගන්නකොට අද රෑ රෙඩි වෙනකොට අද ලෑස්ති කරගන්නකොට ඔයා පැහැදිලිවම සංවිධානාත්මක වෙන්න. ප්‍රෙපරේෂන් කියන්නේ සූදානමනේ. ඕගනයිසින් කියන්නේ සංවිධානාත්මක වීම. මේ දෙකම ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා ඔයා අද රෑට මේකත් එක්ක ලෑස්ති වෙනකොට. හැබැයි ඔයා බැරි වෙලාවත් ඔයාගේ ඇඳුම අයන් කරගෙන නැතුව එක්සෑම් එකට යනවා නම් හරි. හෙට දවසේ ඔයාලට ටයිම් නැති වෙලා බැරි වෙලාවත් සපත්තු දෙක පොලිෂ් කරගෙන එක්සෑම් එකට යනවා නම් බැරි වෙලාවත් බෑග් එකට දාගන්න ඕන ඔක්කොම දාගන්න බැරුව ඩවුට්ෆුල් පිට ඔයා හෙට උදේට එක්සෑම් එකට යනවා නම් ටයිම් එක මදි වෙලා. ඔයා ඕගනයිස් නෑනේ. ඔයා ඕගනයිසින් කියන පාර්ට් එක ටච් කරලා නෑ. ඕගනයිස් නෑ. වෙල් ඕගනයිස් කෙනෙක්ට ඩවුට් එකක් නෑ මම මොනවා හරි ගෙනාවේ නැද්ද? මට මොනවා හරි කරගන්න බැරි වුණාද? මට මොනවා හරි අමතක වුණාද කියලා ඩවුට් එකක් නෑ. මිනිහා දන්නවා මම රෙඩි වෙලා ඉන්නේ. ප්‍රෙපරේෂන් එක 100%යි. ඕගනයිස් වෙලා තියෙන්නේ 100%ක්. එහෙනම් මට බය නැතුව දැන් එක්සෑම් එක ලියන්න පුළුවන්. හැබැයි ඕගනයිස් නැත්තම් එක එක දේවල් මතක් කරනවා. මකණේ ගෙනාවක් දන්නේ නැහැ, පන්සල ගෙනාවක් දන්නේ නැහැ, කොහොමද මේක ඉල්ලගන්නේ? ටීචර් බණීද මේක ඉල්ලගත්තොත් එහෙම තව කෙනෙක්ගේ ගොඩක් ප්‍රශ්න ඔලුවට එනවා. හැබැයි ඕගනයිස් වෙලා යන කෙනෙක්ට මේ ඩවුට්ස් ටික සම්පූර්ණයෙන් නැති කරගන්න පුළුවන්. ප්‍රෙපරේෂන් වගේම සාධකයක් තමයි භෞතික දේවල් වලින් අපේ මනස වෙනස් කරගන්න පුළුවන් කියලා මම හැමදාම කියනවානේ. ඒ නිසා එක්සෑම් එකට කලින් දවසේ පැහැදිලිවම මගේ ඇඳුම අයන් කරගන්න, අඳින ඇඳුම තීරණය කරන්න, සපත්තු දෙක පොලිෂ් කරගන්න, බෑග් එක ලෑස්ති කරගන්න, මේ ටික එක්ක රෙඩි වෙලා ඔය එක්සෑම් එකට යන්න. එහෙම වුණොත් ඔයාලට පුළුවන් ගොඩක් දේවල් වෙනස් කරගෙන තමන්ගේ මල්ලට අත්‍යවශ්‍ය සාධකයක් විදිහට මේක එකතු කරගෙන යහ මානසිකත්වයකුත් හදාගන්න. දැන් මල්ලට එකතු කරගන්න තියෙන ඊළඟ සාධකය මොකද්ද?
තව සාධකයක් තියෙනවා. ඒක තමයි කුතුහලය, කියුරියෝසිටි කියලා කියන්නේ. එක්සෑම් එක ගැන ලොකු වගේ වගක් නැතුව මොනවා ආවත් මට කමක් නැහැ. ඉතින් මට මොකද කියන මානසිකත්වයෙන් කෙනෙක් හෙට එක්සෑම් එකට යනවා නම් ඒ මනුස්සයාට පොඩි ගතියක් එන්නේ නැහැ මේ පේපරේ දිගටම ලියාගෙන යන්න. පොඩි කිතියක් එන්නේ නැහැ මේ පේපර් එක දිගටම ලියාගෙන යන්න. අපිට මොකක් හරි කියුරියෝසිටි එකක් තියෙනවා නම් මම මේක හරියටම ලිව්වොත් මට මේක හම්බෙයිද කියන කියුරියෝසිටි එකත් එක්ක මම එක්සෑම් එකට යනවා නම් පැහැදිලිවම ඒ මනුස්සයා අතිශය මනා සූදානමකින් යහ මානසිකත්වයකින් තමයි එක්සෑම් එකට යන්නේ. දැන් වැදගත්ම සාධකයක් තමයි කියුරියෝසිටි කියලා කියන්නේ. කුතුහලය කියලා කියන්නේ. මට කුතුහලයක් නැත්තම් මම කරන දේ සම්බන්ධව කිසිම දෙයක් මට බිස්නස් වලදී අචීව් කරන්න බෑ. ඊළඟ ක්ලයන්ට් මම ප්‍රපෝසල් එක දාද්දි හිතනවා මේ ක්ලයන්ට් හම්බුනොත් එහෙම මට කොච්චර earn කරන්න පුළුවන් වේද මගේ බිස්නස් එක ඇතුලේ. ඊළඟ ෆොරින් ක්ලයන්ට් එක්ක මීටින් එක arrange කරගන්න කලින් මම කල්පනා කරනවා මේ ෆොරින් ක්ලයන්ට් ඇවිල්ලා ඇමරිකාවේ ක්ලයන්ට් කෙනෙක් ඇමරිකාවේ මිනිස්සෙක් එක්ක මම ගැටෙනකොට මගේ පොටෙන්ෂල් එක කොච්චර විශාල වෙයිද. ඊළඟ සේල් එක කැච් කරන්න කලින් මම හිතනවා මේ සේල් එක කැච් කරොත් මගේ බිස්නස් එකේ රෙපියුටේෂන් එක කොච්චර දුරට ඉහළ යයිද. ඒ කුතුහලය එක්ක තමයි මම ඇක්ෂන් එකට යන්නේ. හැබැයි කුතුහලයේ විරහිතවම ගියොත් එහෙම කිසිම දෙයක් කරගන්න මට බැරි කමක් තියෙනවා. දැන් ඉස්සර මම කෝපරේට් ට්‍රේනර් කෙනෙක් වෙන්න කලින් හරි මම ආයතනික පුහුණුකරුවෙක් වෙන්න කලින් වෙනත් ආයතනික පුහුණුකරු වැඩසටහන් මේ වුණ හැටි මම බලලා තියෙනවා. මම දැකලා තියෙනවා. මම ඒක බලලා හිතනවා තනියම මම කෝපරේට් ට්‍රේනර් කෙනෙක් වුණොත් කොහොම වෙයිද? කොහොම මම ටීම් මොටිවේට් කරයිද? කොච්චර දුරට යාලා මට හොඳ ප්‍රතිචාරයක් දෙයිද? කොච්චර දුරට මගේ නම ප්‍රසිද්ධ වෙයිද? මම මේක හිතනවා. ඒ කුතුහලයත් එක්ක තමයි මම කෝපරේට් ට්‍රේනර් කෙනෙක් වෙන්නේ. දැන් ඉස්සර මගේ පළවෙනි මීඩියා බිස්නස් එක පටන් ගන්න කලින් මම කුතුහලයක් තිබ්බා. මීඩියා ප්‍රොඩක්ට් එකක් මගේ නමින් එළියට දානකොට ඒක කොච්චර ගතියක් වෙයිද? ඒක කොච්චර මිනිස්සු අතරට යයිද? ඒක කොච්චර විශාල දෙයක් වෙයිද? ඒක ඊට පස්සේ මම කරනවා. කුතුහලේ එන තැනදී අපි ඇක්ෂන් එකට යන්නේ. අපි හොඳ ඇක්ෂන් එකකට යන්නේ. ඒ නිසා කුතුහලය කියන එක නෝරද වාම වාගේ බෑග් එකට දාගන්න. වාගේ බඩු මල්ලට පැක් කරගන්න. මොකද එක්සෑම් එකට හෙට යන ළමෙක්ට අද කුතුහලයේ තියෙන්න ඕනේ මම මේක කොහොමද කම්ප්ලීට්ලි ඉවර කරලා සතුටින් එන්නේ එක්සෑම් හෝල් එකෙන් කියලා. ඒකට කුතුහලය හදාගන්න. මම මේ පේපරේ හරියට ලිව්වොත් කොහොමද මගේ රිසල්ට් එක වැඩි වෙලා තව මාස කීපයකින් එළියට එන්නේ කියන එකට කුතුහලය ඇති කරගන්න. මේක ඇවිල්ලා ගෙදර මිනිසුන්ට කියන හැටි දකින්න මනසින්. ඒ කුතුහලය එක ගිහිල්ලා එක්සෑම් එක ලියනකොට අට ප්‍රතිඵලය හොඳ වෙන්න තියෙන ඉඩකඩ ප්‍රතිඵලය විශාල වෙන්න තියෙන ඉඩකඩ සෑහෙන්න වැඩි. ඒ නිසා පැහැදිලිව මේ කාරණා ටික ඔලුවට ගන්න, කුතුහලය එකතු කරගන්න, මේ බඩු මල්ලට එකතු කරගන්න ඕන දේවල් ටික ලිස්ට් කරගන්න. ලිස්ට් කරගෙන රෙඩි වුණොත් එහෙම ගොඩක් දේවල් වෙනස් කරගන්න පුළුවන්. පළවෙනි එක ෆයින් මෙන්ටැලිටි, දෙවෙනි එක ප්‍රෙපරේෂන්, තුන්වෙනි එක ඕගනයිසේෂන්, හතරවෙනි එක තමයි මම අද කතා කරපු කියුරියෝසිටි කියන කාරණා. මේ හතර රෙඩි කරගෙන හෙට එක්සෑම් එකට රෙඩි වෙන්න ලෑස්ති වෙන්න.